ආයුබෝවන්, මෙන්න තවත් උණුසුම් පුවතක්. මන්නාරම නත්තන් ප්‍රදේශයේ ලේකම් කොට්ඨාසවලට අයත් වංකාලේ ගම්මානයට මුහුදු ජලය ගලා ඒම හේතුවෙන් ගම්වාසීන් දැඩි අපහසුතාවයන්ට පත් වී තිබෙනවා. ගෙවුණු දින කිහිපය තුළදී ආසන්නයේ පිහිටි මුහුදු සීමාව රළු වීමත් සමග ගම්මානය තුළට මුහුදු ජලය ගලා ඒමට පටන් ගෙන ඇති අතර මේ හේතුවෙන් ගම්මානයේ වැසියන් ගැටලු රැසකට මුහුණ පා තිබෙනවා. මුහුදු ඛාදනයත් සමග ජලය ගලා ඒම හේතුවෙන් ගම්මානයේ පිහිටි ජල ළිං මුහුදු ජලයෙන් පිරී පැවතීම, අනෙක් ළිං වලද ජලයේ ලුණු රසයක් පැවතීම, වගාවන් හානි වීම මෙන්ම පානීය ජලය ගැටලුවකටද මුහුණ පෑමට සිදුව තිබී යන කරුණු හේතුවෙන් ජනතාව පීඩාවට පත් වී තිබෙනවා. පවතින තත්ත්වය හේතුවෙන් මුහුදු ඛාදනය මැඩපවත්වා ගම්මානයට මුහුදු ජලය ගලා ඒම වළක්වා දෙන ලෙසට ගම්වාසීන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටින අතරම කඩිනම් විසඳුමක් නොලැබුණහොත් ගම්මානයට ගංවතුර තත්ත්වයක් ද ඇතිවීමේ අවදානමක් පවතින බවටද ගම්වාසීන් වැඩිදුරටත් සඳහන් කළා. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.